Hello guys, ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නන්නේ මෙන්න මේ Bandicam කියන ස්ක්‍රීන් රෙකෝඩින් software එක ගැන. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඔයාලා වීඩියෝ එකට කැමති නම් like කරන්න. ඔයාලගේ ප්‍රශ්නය සහ අදහස් දාන්න යට තියෙන comment section එක භාවිත කරලා comment දාන්න. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න share කරන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි. එහෙනම් මම අද කියලා දෙන්න යන්නේ මෙන්න මේ Bandicam කියන ස්ක්‍රීන් රෙකෝඩින් software එක ගැන. ඉතින් ඔයාලා වෙබ් browser එකක් open කරලා මෙන්න මේ විදිහට Bandicam කියලා ගහපුවාම මෙන්න මේක එනවා. එයාලගේ වෙබ්සයිට් එක https://www.bandicam.com කියලා එනවා. ඊට පස්සේ මෙන්න මේක ගිහුවම මෙන්න මේ වගේ එකක් එනවා. ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන්නේ 64 bit එක. ඔයාලගේ කම්පියුටර් එකේ 64 bit නම් මෙන්න මේ download Bandicam කියන එක බලන්න පුළුවන්. නැත්තම් ඔයාලා ඒක ගැන දන්නේ නැත්තම් මෙන්න මේ settings කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන system කියලා තියෙනවා. ඔයාලා ඒක වන්න. ඒකේ වහම මෙන්න මෙතන අන්තිමට තියෙනවා about කියලා එකක්. ඉතින් එතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ system type එක. එතන මගේ 32 bit operating system 64 based processor කියලා. මෙතනින් අපිට වැදගත් වෙන්නේ මෙන්න මේ 32 bit operating system. ඒ කියන්නේ මගේ කම්පියුටර් එක 32 bit. ඔයාලත් එහෙම බලලා ඔයාලගේ 64 bit නම් මේක දාන්න. මම ඒකේ link එක පල්ලා description එකෙන් දාලා තියන්න. ඒ වගේම ඔයාලගේ කම්පියුටර් 32 bit නම් මෙන්න මේ link එක මම දාලා තියන්න. ඔයාලට මෙන්න මේ Bandicam කියන එක දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන්නේ ඔයාලගේ Bandicut කියන වීඩියෝ කට එක. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ වීඩියෝ ස්ක්‍රීන් රෙකෝඩ් එක ගැන. ඉතින් ඔයාලට මේක බලලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලා ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට යයි. ඒකේ තියෙන්නේ installation completed successfully කියලා. ඊට පස්සේ මෙතන භාවිත කරන්න ඒ කියන්නේ මේ Bandicam ගැන පොඩි විස්තරයක් තියෙනවා. ඒකත් ඔයාලා බලලා ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ඉන්නේ මම මේක වීඩියෝ කරන ගමන් ඉඳින්ද තමයි මෙහෙම පෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් තමයි මේක සේව් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ මම මේක සේව් කරන්න දාලා තියෙන තැන තමයි එතන. disk D එකේ මේ ගහලා තියෙනවා මේ Bandicam කියලා තියෙනවා. එතනින් ඔයාලට ඕන disk C එකේ ඔයාලගේ full නම් D එකට දාගන්න පුළුවන්. ඒ වගේ තමයි ඊට පස්සේ මෙතන Bandicam window always on top කියලා තියෙනවා. ඒක ඔයාලට ඕන නම් දාන්න පුළුවන් නැත්නම් තියන්න පුළුවන්. මේකෙන් කියන්නේ මේකට ටික් එක දැම්මම Bandicam ඒ ෆයිල් එක උඩින්ම තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා run Bandicam on Windows startup. ඔයාලා කම්පියුටර් එක on කරපු ගමන්ම මේක open වෙන්න කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන්නේ start Bandicam minimize to tray. ඒවා ඔයාලට වැදගත් නෑ. ඔයාලට කැමති නම් ඒවා දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන රෙකෝඩින් එක ෂෙඩියුල් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වීඩියෝ කියන එකේ තියෙනවා record stop hotkey. මෙන්න මේකට ඔයාලට කැමති එකක් මේක ඔබලා ඒ කියන්නේ දැන් මේක තියෙනවානේ. මේක උඩ ඔහොම ක්ලික් කරලා ඔයාලට ඕන එක දාගන්න. මෙතන F12 දාන්න පුළුවන්. මම 12ම දාගන්න. ඔයාලට ඕන කී එකක් දාගන්න පුළුවන්. ඕනනම් shift දාන්න පුළුවන්. ඒ වගේ තමයි. මම F12 දාන්න. ඊට පස්සේ මේක pause කරන්න. pause hotkey. ඒකට මට ඕන නම් මේක දාන්න පුළුවන්. නැත්නම් මේක දාන්න පුළුවන්. මම shift දාගෙන තියන්නම්. ඒ වගේ show mouse cursor එක පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේකට ටික් එක දාපුවාම මේකට ටික් එක දාගන්න. මෙතනින් ඔයාලගේ webcam එක දාන්න පුළුවන්. ඒකේ settings මෙතන තියෙනවා. ඊට පස්සේ mouse pointer එක ගැන කිව්වොත් වෙන්න මෙතන තියෙනවා. මේක ටික් එක දැම්මත් අනිවාර්යෙන් මේක පෙන්වනවා. මේක ටික් එක නැත්තම් මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. mouse pointer එක පෙන්වන්නේ. ඉතින් අපිට settings හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ඕනනම් මෙතනින් යන්න පුළුවන්. මේ add webcam වල ඒකට ඉස්සර settings කියලා තියෙනවා. ඒකේ බම මෙන්න මෙතන mouse කියලා එකක් තියෙනවා. අන්න ඒ mouse කියන එක ඔබලා ඔයාලට මම පෙන්නනවා. දැන් මම ඔන්න left key එක බලනවා. එතකොට මෙතන ඔයාලට පේනවා ඇති මම එක පැත්තේ කහ පැඩ ගත්තා. ඒ වගේම right පැත්තේ මේක. ඔයාලට වෙන්නේ. මේ ක්ලික් කරාම ඔයාලට ඕන පැත්තක් දාගන්න පුළුවන්.
රතු පාට දාගත්ත කියන්නේ එතකොට මම මේ දැක්කනේ ඒ වගේ තමයි. ඊට පස්සේ මෙතන highlight effect එක mouse එකේ add කරන්න පුළුවන්. ඒ වගේම මට කියන්න බැරුණා මේ click effect එක මේක ඇඩ් කරන්න පුළුවන්. 300 දැම්මත් මේ ලොකුවට එනවා. ඒ වගේ තමයි. මම ඒක අනුව විතර දාගෙන තියන්න. ඊට පස්සේ මෙතන sounds දාන්න පුළුවන්. මම දෙකම දාලා කොහොම බලන්න. left click කරද්දී එහෙන්නේදී right click කරද්දී ඒ වගේ තමයි. මම දැන් ඒ දෙක off කරලා තියාගන්න. ඊට පස්සේ ඔකේ කරා. ඊට පස්සේ මෙතන images ඒ වගේ තියෙනවා. ඔයාලට වැඩක් නැහැ මම කියලා දුන්න ටික තමයි ඕනේ. ඊට මෙතන ඔයාලට ඕන මේක දාගන්න පුළුවන්. මෙහෙම පුළුවන් game mode එක තියෙනවා HDMI portal එක තියෙනවා. මම දාලා තියෙන full screen එක. ඊට පස්සේ මෙතන අර අපි දාගත්තු ටික පෙන්නනවා. මෙතනින් වෙනස් කරන්න බෑ මං හිතන්නේ. අතනින්ම තමයි. මෙන්න මෙතන. මෙන්න මෙතන. මේ දෙකෙන් තමයි ඒ දෙක දාලා. ඊට පස්සේ ඉතින් මේ ටික තමයි මට කියන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන image capture කරන්න පුළුවන්. ඒ ටික තමයි තියෙන්නේ. සවුඩි. එතකොට මට කියන්න බැරි වුණා. මෙන්න මෙතන microphone එක. ඒතකොට දැන් microphone එකෙන් ඔයාලගේ sound එක වැඩි කරන්න ඒ වගේ තමයි තියෙන්නේ. මෙන්න එතකොට ඒකේ release කරන්න වගේ තියෙනවා. ඉතින් මට ඔයාලට විශේෂ දෙයක් කියන්න බැරි වුණා. ඒකට මට sorry කියන්න ඕනේ. මෙන්න මෙතන about ගිහිල්ලා මේ Bandicam ගැන දාන්න පුළුවන්. මේක ඔයාලට සල්ලි දීලා ගන්න පුළුවන්. ලයිසන් එක. ඉතින් මෙතන වෙන්න unregistered කියලා. ඒකෙන් මෙතනත් වෙන්න unregistered. ඉතින් ඔයාලා මේක විනාඩි 10ට වඩා හැදුවොත් මේක watermark එකක් ගන්න. මං හිතන්නේ එහෙම තමයි. ඉතින් ඔයාලට පුළුවන් නම් මේක සල්ලි දීලා අරගන්න. ඒක ඔයාලට හොඳයි. තව මේ Bandicam කියලා ඒ වගේ ගොඩක් තියෙනවා. මේක අප්ඩේට්ස් මෙතනින් චෙක් කරන්න පුළුවන් මේක එබුවාම. ඒ වගේම වෙන්න මේක ඔබලා ඔයාලට ලේසියෙන්ම අර settings microphone settings ඒ වගේ යන්න පුළුවන්. දැන් register වෙන්න පුළුවන් ඒ වගේ තමයි. මෙන්න මෙතන මේක එබුවාම Bandicam අර මෙයාලගේ video editing software එක ගැන තියෙනවා. ඉතින් මට කියන්න තියෙන ඔච්චරයි. ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඔයාලට ප්‍රශ්න සහ ඔයාලගේ අදහස් දාන්න යට comment section එක භාවිත කරලා comment දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් like කරන්න අනිවාර්යයෙන්. ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. එහෙනම් ස්තුතියි.